මම කල්පනා කළා අද ඉතාමත් විශේෂ දහම් කාරණාවක් සිහිපත් කරන්න. ඒ තමයි පින්වත්නි, අපේ ජීවිතේ ගොඩාක් ගැටලු අපිට निराකරණය කර ගැනීම පිණිස පවතින විශාල බාධාවක් තියෙනවා. ඒකට මේ බාධාව පැමිණුණාට පස්සේ ප්‍රශ්නේ විසඳා ගන්න අමාරුයි. ඒ බාධාව තමයි අපිට තරහ යන්නේ. තරහ ගියාට පස්සේ ප්‍රශ්නේ විසඳා ගන්න බෑ. ගොඩාක් ගෙවල් වල තියෙන ප්‍රශ්නයක් තමයි තරහ ගැනීම. දැන් සමහර වෙලාවට ගෙවල් වල දරුවෝ හිතුවක්කාරයි කියලා අම්මලා දුකින් ඉන්නවා. ඒ ප්‍රශ්නෙත් අවුලවන්නේ තරහ යන තුලින්. කියන්නේ දරුවන්ගේ හිතුවක්කාරකම් දකින්න මොහොත පාසා දෙමව්පියන්ට තරහ යනවා. සුළු දරුවෝ හිතුවක්කාරයක වෙනම දුකක්, තරහ යන එක තව දුකක්. ඊළඟට අම්මලා තාත්තලා අපිට සැනසෙන්න ඉන්න දෙන්නේ නැහැ කියලා ගොරන අඩු කරනවා ළමයි. ඒ ප්‍රශ්නෙත් ඇවිල්ලෙනවා. ඒක දෙමව්පියෝ නිතර දරුවෝ ගැන හොයා බලන එක වදයක් ළමයිට. ඒක එක දුකක්. ඒ ඉදිරියේ ළමයිට තරහ යන එක ඊළඟ දුක. ඊළඟට බිරිඳගෙන් ස්වාමියාට සැනසෙල්ලක් නැතිකොට හැම වෙලාවම වද දෙනවා වගේ දැනෙනකොට ඒක ස්වාමියාට දුකක්. ඊට වැඩිය දුකක් තරහ යන්නේක. ඒ ඉදිරි ස්වාමියාගේ ආදරේ සෙනෙහස අඩු වුණාට පස්සේ බිරිඳට දුකක්. ඊට පස්සේ ඒත් වඩා දුකක්. ඒ ඉදිරි තරහ යන්නේක. සමහරවිට ස්වාමියා බොනවා මත්පැන් මද්‍රව්‍ය භාවිතයට යොමු වෙලා. ඒතර ඒක එක දුකක්. ස්වාමියාගේ අඩන්තේටන් හමුවේ බිරිඳට තරහ යනවා. ඒක ඊළඟ දුක. ඊළඟට සමාජයෙන් අසාධාරණකම් එනවා. ඒ සමාජ අසාධාරණකම් එනකොට ඒවට මුහුණ දෙන්න වෙන එක දුකක්. ඊටත් වැඩිය දුකක්. ඒ අසාධාරණකම් ඉදිරි තරහ යනවා අපිට. මේ විදිහට අපේ ජීවිතේ දුක දෙගුණ තෙගුණ කරනවා මේ තරහා යන්නේ. ඉතින් ඒ නිසා මම හිතනවා අපේ ජීවිතේ ගොඩාක් ප්‍රශ්න විසඳෙයි අපිට තරහා යන එක අඩු වුණා නම්. ඉතින් ඒ නිසා බිරිඳගේ ප්‍රශ්න වේවා, ස්වාමියාගේ ප්‍රශ්න වේවා, දෙමව්පියන්ගේ ප්‍රශ්න වේවා, දරුවන්ගේ ප්‍රශ්න වේවා, රැකියා කරන ආයතනයේ ප්‍රශ්න වේවා, පාසලේ ප්‍රශ්න වේවා, සමාජයේ ප්‍රශ්න වේවා, දේශපාලනික ප්‍රශ්න වේවා, ගොඩාක් ප්‍රශ්න අපිට ඇඟට ගන්න නැතුව ඉන්න පුළුවන්. තරහ යන්නේ කඩුවන. මේ තරහත් එක තමයි අපි මේ ප්‍රශ්නේ බදා ගන්නවා. මේ ප්‍රශ්නේ වැළඳ ගන්නවා. අනිත් එක තමයි ඒ තරහ යාම ඉදිරි ප්‍රශ්නේ නැවත නැවත මතක් වෙනවා. මතක් වෙන ගානේ තරහ යනවා. ඒ නිසා පින්වතුනි, මිනිස්යාට බොහෝ දුක පිණිස, අයහපත පිණිස, ඊළඟට සැප තුරන් කිරීම පිණිස මිනිස්යාගේ හිතේ යමක් උපදිනවා නම් මේ ද්වේෂය තමයි, ඒ ද්වේෂය තරම් භයානකයි. ද්වේෂයේ හිතට ආපු පුජ්‍යලයා ආදරණීය මව්ට පියාට පහර දෙනවා. ද්වේෂයේ හිතට ආපු පුජ්‍යලයා ආදරණීය බිරිඳට පහර දෙනවා. ආදරණීය ස්වාමියාට පහර දෙනවා. ආදරණීය දරුවන්ට පහර දෙනවා. සුරතලුන්ට පහර දෙනවා. නොමනා වචන කියනවා. නරක වචන කියනවා. පරුස වචන කියනවා. තරහ යනවා. තරහක් ගිය කෙනා අනිත් එක්කෙනාගේ හිත රිදවන්න පුළුවන්නේ මොන වචනේද? යන්තාක් එයා දන්න වචන අතරින් ඒවම හොය හොයා කියනවා. හිත රිද්දන්න. තරහ ආවට පස්සේ ඒ තරහ ආපු කෙනා බොහෝ අවුරුදු 10 15කට කලින් වෙච්ච පුංචි පුංචි සිද්ධි ඔක්කොම එකතු කරලා බලනවා. අමතක වෙලා තියෙන සිද්ධි මතක් කරනවා. විසඳුන ප්‍රශ්න ආය අවසනවා. තරහ. ඒ නිසා මේ තරහ යම අතිශයින් භයානක දෙයක්.
තරහයෑම කියන එක අපි ජීවිතය අවුලුවන දෙයක්. ඒ නිසා පින්වත්නි, තරහයෑම කියන එක කොයි තරම් භයානක දෙයක්ද කියනවා නම්, පාරමී දම් පුරන අපගේ මහ බෝධිසත්වයෝ වෙනම පෙරුම් දම් පුරලා තියෙනවා, මාගේ සිත තුල තරහා නම් නැති වෙන්න එපා කියලා. මේ පින්වතුන් කන්න ජාතකේ ආලා තියෙනවා නම්, කන්න ජාතකේ කන්න කියන ඍෂිතුමා අපේ මහ බෝධිසත්වයෝ සක්දිවිඳුගෙන් වරයක් ඉල්ලනවා, මාගේ හිත තුල ක්‍රෝධය උපදින්න එපා, මාගේ හිත තුල ද්වේෂය උපදින්න එපා, මාගේ ක්‍රියාවකින් අන් අයට අපහසුවක් ඇති වෙන්න එපා, සංසාරේ තරහා නොයෑම පිණිස පාරමී ධර්ම පුරලා තියෙනවා මහ බෝධිසත්වය. තුඩ සසරේ තරහා නොයෑම පිණිස පාරමී ධර්ම පුරපු උත්තමයේගේ අවවාද මේ වෙලාවේ අපේ හිතේ ඇවිල්ලෙන තරහාගින් නිවා ගන්න අපිට උපකාර වෙනවා. ඒ නිසා ලෞතුරා සම්මා සම්බුදු කෙනෙක්ගේ දහන් අවවාදයක් අද සිහිකරන්නයි කල්පනාව. අපේ හිතේ තරහ යන එක පාලනය කරගන්න මේ ධර්මයේ කොච්චර ආශ්චර්ය අද්භූතයිද කියනවා නම්, අනිවාර්යයෙන් මේ දේශනාව ඇහුවොත් තරහ පාලනය කරගන්න පුළුවන්මයි. තරහ පාලනය කරගන්න පුළුවන්මයි. වෙනදට වැඩිය තරහ නම් අඩු වෙනවාමයි මේ දේශනාව ඇහුවොත්. එච්චර අනුභවයක් තියෙනවා මේ දහම් කරුණු ටිකේ. ඒක සිද්ධ වෙනවා. තරහ යාවි. නමුත් වෙනදා තරන්නේ. තව තව හිතුවොත්, තව තව දේශනාව ඇහුවොත් ගොඩාක් තරහ පාලනය වේවි. තව තව ධර්මයට ආසකළු තරහ නැතිලාම යාවි. තව තව ධර්මයේ ඇසුරුකළු ඔබගේ සිතින් තරහ ප්‍රහාණය වේවි. අපිට තරහ උපදිනවා කියන එක අපේ හිතේ උපදින්නේ. අපිට මිනිසුන්ගේ කායික ක්‍රියා, කාය සමාචාර වැරදි වුණොත්, ඒ කියන්නේ අපේ යාළගේ ඉරියව් හැසිරෙන විදිහ අපිට අල්ලන්නේ නැත්නම් ඒ තරහ යනවා. එයා සමහර අයගේ කියන දේවල් අපිට හරි ගියේ නැත්නම් වචනේ, ඒ තරහ යනවා. ඊළඟට සමහර අය ඉන්නවා කාලෙන් කාලට පින් දහම් කරගෙන, නමුත් ඒ මිනිසුන්ගේ ගන්න ගුණයකුත් නැහැ. ඒ මිනිස්සු ගැන තරහ යනවා. මෙලොව ගුණයක් නැති අය ගැන තරහ යනවා. පාරේ ඉන්න හිඟන්න ගැන තරහ යනවා. වැඩි ඕනේ නැහැ. පාරේ යනකොට කකුල වැදුනොත් ගලගෙන තරහ යනවා. ඉතින් ඒ නිසා අපි අහලා තියෙනවා, දැකලා තියෙනවා, ඔය කම්පියුටර් වැඩ කරන ළමයි සමහරවිට යාළගේ වැඩ හිරු වුණොත් එහෙම තරහ ගිහලා කම්පියුටරේ පොලේ ගන්නවා. කෝල් කරලා කතා කරලා තරහ ගිහලා කතා කරන ෆෝන් එකම පොලේ ගන්නවා. තරහ යනවා. ඒ විතරක් නෙවෙයි, වචනෙන් කිසි වැරදක් නැති, ක්‍රියාවෙන් කිසි වරදක් නැති, හොඳට පින්දහම් කරන හොඳ සත්පුරුෂයෝ ගැන තරහ යනවා. එහෙනම් කිසිම වැරද්දක් නැති කෙනෙක් ගැන තරහ යනවා කියලා කියන්නේ, එහෙනම් අපිට තරහ යනවා කියන එක තියෙන්නේ අපේ හිතේනේ. හරි, අපි කියමුකෝ කෙනෙක්ගේ කායික ක්‍රියා වැරදි නිසා තරහ යනවා නම්, අපි කියමු ක්‍රියාගේ කායික ක්‍රියා නිසායි මට තරහ ගියේ. වචනේ වැරදි නිසා නම් තරහ ගියේ, එයාගේ වචන හරි නැහැ ඒකයි මට තරහ ගියේ. අනිත ගොය මනුසයයි කිසි ගුණයක් නැහැ ඒකයි මට තරහ ගියේ කියලා හිතමු කියනනම් අපි පිටට දාමුකෝ. එහෙනම් මේ කිසිම වරදක් නැතිගෙන තරහ යන්නේ ඇයි? ඒ කියන්නේ තරහ යනවා කියන තියෙන අපේ හිතේ. අපේ හිතේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා උත්තරීතර ක්‍රමයක්. පුළුවන් නම් බුදුරජාණන් වහන්සේ වදාලා පින්වතුනි පුරුදු කරගන්න පුළුවන් වුණොත් අපිට, තරහා යනකොට මෛත්‍රිය වැඩුවොත් ඒ මෛත්‍රියෙම තරහ ප්‍රහාණය වෙනවා. ඕක ඔබ අහලා තියෙන දෙයක්. නමුත් ඔබගේ හිත මොරණ්ඩුයි. ඔබගේ හිත මොරණ්ඩු නිසා ඔබගේ හිත කියනවා ඔව් ඉතින් මෛත්‍රිය වඩා ගන්න නැත්නම් හොඳයි, නමුත් මෛත්‍රිය වඩා ගන්න බැරි එකනේ පුරස්නේ කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එහෙමනම් තරහ දුරු කරන්න කරුණාව වඩන්න කියලා. පව් මෙයා කියලා.
බලන්න ඔය තරහා ගියා අය හැසිරෙන විදිය පොඩි ළමයි වගේ පිස්සෝ වගේ. තරහා ගිය කෙනාට තියෙන උපමාවක් කුලප්පු වෙච්ච අස්සෙක් පිට නැඟපු පිස්සා වගේ කියලා කියන්නේ තරහා ගිය කෙනා. කියන්නේ කරන්නේ මොකද්ද කියලා පේන්නේ මූණ වෙවුලනවා, ඊළඟට මාස් වෙවුලනවා, ඇස් රතු වෙනවා, බයිනවා, ගහනවා, බඩු පොලේ ගහනවා. ඉතින් දුර ඉඳලා එයා දිහා බලා හිටියොත් පව් මේ මනුස්ස පිස්සෙක් වගේ පව් කියලා හිතෙනවා. කරුණාව දක්වන්න කියනවා. අනේ පව් මේ මනුස්සයා දැන් අසරණ වෙලා. ඊළඟට කරුණ බුදුරජාණන් වහන්සේ වදාලා තරහ දුරු කරගන්න තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි උපේක්ෂාව වඩන එක. ඒ කියන්නේ ඕන දෙයක් ගහනවා නම් ගහපු ආවේ, බහිනවා නම් බැනපු ආවේ, බඩු පොලේ ගහනවා නම් පොලේ ගහපු ආවේ, ඕන දෙයක්. එයා හිනා වුණොත් හිනා වුණාවේ, නැති වුණොත් නැති වුණාවේ. මම මගේ පාඩුවේ මගේ වැඩේ කරගෙන ඉන්නවා. බිරිඳක් නම් උයනවා, පිහිනවා, රෙදි ටික හොදනවා, ගේ දොර වැඩ කටයුතු කරනවා, ගෘහණියක් විදියට කරන්න ඕන වැඩ ටික ඔක්කොම කරනවා, ළමාගේ කටයුතු කරනවා. මනුස්සයා පෝරිසාදෙක් වුණත් කමන්නේ. මනුස්සයා බෝධිසත්වෙක් වුණත් කමන්නේ. බිරිඳ පෝරිසාදෙක් වුණත් කමන්නේ, බෝධිසත්වෙක් වුණත් කමන්නේ. මනුස්සයා පාඩු වෙනවා හිත හදාගෙන. උපේක්ෂාව ඕන එකක් කියලා. ඕන එකක් ඕවාදීව නෙවෙයිනේ කියලා. උපේක්ෂාව ඕවාදීන් දෙමව්පියන්ටත් හදාගන්න බැරි වෙච්ච එක. මාත් මෙච්චර අවුරුදු ගණන් මටත් හදාගන්න බැරි වෙච්ච එක. ධර්මාල්ලෝ ලැබිලත් හදාගන්න බැරි වෙච්ච එක. තව කී දුහද්ද මං ඉවසලගෙනවා කියලා උපේක්ෂාවටපත් වෙනවා. හොඳ නරක දෙක ඉදිරියේම පාඩුවෙන් නැටි කියලා. මගේ කර්මත් ඉතින් විපාක දෙනවනේ. මට සුදුසු මිනිස්යාන ලැබුණේ, මට සුදුසු කර්මාරූප, මට සුදුසු බිරිඳනි ලැබුණේ, මට සුදුසු දරුවනි ලැබුණේ, මට සුදුසු දෙමව්පියෝනි ලැබුණේ, මට මගේ කර්මාරූප, මට සුදුසු රස්සාවනි හම්බුණේ, කර්මාරූපෝ මට සුදුසු මේ ඇසුරු කරන අයනි හම්බුණේ. මම මෝන දෙනවා මේකට. මොනව කරන්නද? උපේක්ෂාවට පත් වෙනවා. ඒ උපේක්ෂාව හරි හොඳයි කියනවා භාග්‍යවතුන් වහන්සේ. තරහා දුරු කරගන්න ඉවසලා ඉන්නවා. ඊට පස්සේ උපේක්ෂාවෙන් ගොඩාක් ප්‍රශ්න විසඳන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඉවසලා ඉන්න එක, කරුණාවෙන් ප්‍රශ්න විසඳන්න පුළුවන්. දැන් අපිට ගොඩාක් අය ස්වාම්‍යා මත්පැන් මද්‍රව්‍ය වලට අය බැහැ වුණාට පස්සේ වැලපී වැලපී කතා කරන බිරින්දෑවරු අපිට මොන ගැහිලා තියෙනවා, ප්‍රශ්න යොමු කරලා තියෙනවා. එතකොට ඒ වාගේ තැන්වලදී හොඳටම තේරෙන දෙයක් තමයි ඒ ගෙදර ප්‍රශ්න විසඳන්න අමාරු බිරින්දට තරහ යන නිසා. ගොඩාක් ප්‍රශ්න දිහා බලනකොට පිරිමි කෙනෙක් දමනය කරන්න පුළුවන් හොඳම ක්‍රමයේ විදිහට. 100%ක් කතාව නෙවෙයි මං කියන්නේ, පිරිමි අය දමනය කරන්න පුළුවන් ගොඩාක් හොඳම ක්‍රමය තමයි ආදරේ. ගොඩාක් ආදරේ වැඩි කරන්න ඕනේ. ආදරෙන්ම කියන්න ඕනේ. ඊට පස්සේ අනේ මට තියෙන එකම ප්‍රශ්නේ ඔයා හරි හොඳයි ගාමේ බොනින්ට තමයි. ඒක සී කල්පනාව තියෙන වෙලාවක කියන්න ඕනේ, බොන වෙලාවෙ නෙවෙයි. ඊළඟට සී කල්පනාව තියෙන වෙලාවක කියන්න ඕනේ, අනේ ඔයා බීලාවට පස්සේ හරි ගන්ධස්සාරයි, මට නම් හරි අප්පිරියයි, නමුත් ඉතින් මං ඔයාට ආදරේ නිසා මං ඔයාට කිසිම වෙනසක් දක්වන්නේ, නමුත් මට අප්පිරියයි. මේ බොන ගඳ එනකොට මට හරි අප්පිරියයි, ඉතින් හරි ලැජ්ජයි, නමුත් ඉතින් හිත හදාගෙන ඉන්නවා, ඉතින් මං ඔයාට ආදරෙනි කියලා අර ආදරේ වැඩිපුර පෙන්වන්න ඕන සිහි කල්පනාව තියෙන වෙලාව. බොන මිනිසෙක් නම් බැනලා හදන්නම බෑ. බැනලා හදන බොන මිනිස්සු ඒ හැටි කාලයක් පවතින්නේ නැහැ. හැර කාන්තාව ආදරෙන් දමනය කරන්න අමාරුයි. කාන්තාව බොහෝ දුරට දමනය වෙන්නේ ඒ කාන්තා ජීවිතේම
ඒ කාන්තාව දඬුවමට බයට සැරට තමයි දමනය වෙලා තියෙන. ඒගැනීම ගෙවල්ල රණ්ඩු ඇති කරගන්නේ රණ්ඩු නැතිවෙන්නේ මේ කියන්නේ. පිරිමි අයගේ ප්‍රශ්න ඉදිරියේ ආදරයම දක්වන්නවා. තරහා ඇරන්නම් ප්‍රශ්න විසඳන්න බෑ. තරහා කියන්නේ ප්‍රශ්න ඇවිලෙන මුල් තැන. එනිසා බුදුරජාණන් වහන්සේ වදාළා මෛත්‍රියෙන් දමනය කරන්න, කරුණාවෙන් දමනය කරන්න, උපේක්ෂා. උපේක්ෂා කියන්නේ ඕන දෙයකට මෝන දීලා ඉන්න. ඊළඟට හිතන්න කියනවා තරහා එනකොට කර්මය අදිෂ්ඨාන කරන්න කියනවා. කර්මය මනසිකාර කරන්න. ඒ කියන්නේ ඔයා කරන දේ ඔයාට. මං වාගේ අහිංසක කෙනෙකුට ඔයා වද දෙනවා නම් ඒක ඔයා අරගෙන යයි. අපි වාගේ අහිංසක අයට කෙනිලිකම් කරනවා නම් ඒක ඔයාලා අරගෙන යයි. එදා ජීවිතේ එදා වේල කාලා දරුවන්ට යහපත ඉෂ්ට කරගෙන අහිංසකව පාඩුවේ ජීවත් වෙන මන රස්සාවක් කරන්නේ. ඒ රස්සාව කරන තැනත් උඹලා අපිට වද දෙනවා නම් ඒක උඹලම අරගෙන යයි. ඒ නිසා හොඳක් කළොත් හොඳ, නරකක් කළොත් නරක, ඒක නොබලහම දායද කරගෙන යයි. අපි කියමු කෙනෙකුට තරහට අපි තව කියමුකු තවත් කෙනෙක් හදුහුණියම් කරනවා කියලා. මනුස්ස වර්ගයාට හදුහුණියමක් කළොත් ඒ කරන කෙනාට ආත්ම භාව 10000 ගණනක් හදුහුණියම් වදිනවා, විෂ වදිනවා. ඇත්තම කතාව ගත්තොත් පින්වත්නි, අපිට වුණත් හදුහුණියම් වදින්නේ අපි සංසාරේ හදිහුණියම් කරලා තිබුණොත්. කාටවත් හදිහුණියම් අපි කරලා නැත්නම් අපිට වදින්නේ නැහැ. වදින්නේම සංසාරේ අපි කරපු දෙයක් උත් ඉස්මතු වෙලාම තමයි අර එන හදිහුණිය වදින්නේ. ඒකට අපිට වදිනවා කරන කෙනාට සකස් වෙන. දැන් කොරෝනා වලින් මිනිස්සු මැරෙනවානේ අඩු වයසින්. එතකොට කොරෝනා වසංගතයෙන් මිනිස්සු මැරෙනවා. අනිවාර්යයෙන්ම ඒ වසංගතේ වැළඳුනාට පස්සේ අඩු වයසෙන් මැරෙන කර්මයක් අනිවාර්යෙන් ඉදිරිපත් වෙන්න ඕන. කවදා හරි සංසාරේ අපි ප්‍රාණඝාතයක් කරපු කර්මයේ අඩු වයසෙන් මැරෙන්න හේතු වෙන්නේ. ඒ අඩු වයසෙන් මැරෙන කර්මයක් අනිවාර්යෙන් හේතු වෙලා තමයි කොරෝනා වසංගතේ මුල් කරගෙන නියුමෝනියාව මැරිලා යන්නේ. කර්මෙමුත් එන්න ඕන. රෝගේ කොච්චර වැළඳුනත් අඩු වයසෙන් මැරෙන කර්මයක් ඔහු කරලා නැත්නම්, ඒ වගේම මාරක දුරු වෙන කුසල් කරලා තියෙනවා නම් ඒ අවස්ථාව මගහැරෙනවා. අඩු වයසෙන් මැරෙන කර්ම, ඒ කියන්නේ මාරක දුරු කරන පුණ්‍ය සංස්කාරත් අඩු වයසෙන් මැරෙන පාප කර්මත් දෙක සටන් කරනවා අපේ ඇඟට රෝගයක් වැළඳිච්ච ගමන්. ඒ කර්ම දෙකේ සටනින් තමයි තීරණය කරන්නේ ඔබ අඩු වයසෙන් මරනවාද නැන්ද කියලා. නිසා කර්මය කියන එක එච්චර බලපැවැත්මක් අපේ ජීවිතේ ඇති කරනවා. ඉතින් ඒ නිසා අපි ඊළඟට තමයි සමහර ගෙවල් වල රණ්ඩු සරුවල් කුණු හරප විමානේ, නරක වචන විමානේ. බුද්ධ දේශනාවෙන්ම තියෙනවා අපි සංසාරයේ අනිත් අයට කටෝර විදිහට, නරක විදිහට, පරුස විදිහට බැනලා තියෙනවා නම් ඒකේ විපාකයක් විදිහට තමන්ටත් ඒව අහන්න ලැබෙනවා කියන්නේ. එහෙනම් ගෙවල් වල මේ නරක වචන විමානයක් රැපිරෙන්නේ තමනු සංසාරියව කියලා තියෙන නිසා. තමන් ඒ කර්ම විඳවද්දී කියන කෙනා සංසාරයට රැස් කරනවා. ඒක තමයි මේ සංසාරේ ගමන් කරනවා කියලා කියන්නේ. සංසාරේ ගමන් කරනවා කියලා කියන්නේ. ඉතින් ඒ නිසා පින්වත්නි, බුදුරජාණන් වහන්සේ ඔන්න ඔය ක්‍රම පහ වදාලා, ඒ තමයි මෛත්‍රිය පුරුදු කරන්න තරහ ප්‍රහාණය වෙනවා, කරුණාව පුරුදු කරන්න තරහ ප්‍රහාණය වෙනවා, උපේක්ෂාව පුරුදු කරන්න තරහ ප්‍රහාණය වෙනවා, ඊළඟට කර්මයේ දායාද කරගෙන ඉන්නවා කියලා සිහි කරන්න කියලා කියනවා. එතකොට ඒ එයා කරන දේ එයා කරගහගෙන යයි. එයා කියන වචනේ එයා කරගහගෙන යයි. ඊළඟට එයා අපිට කරන කෙනිහිරිකා එයා කරගහගෙන යයි. එයා අපිට කරන සතුරුකා එයා කරගහගෙන යයි. එහෙම හිතනකොට ඉතින් තරහ නැති වෙනවා කියලා. දැන් මෙතන වටිනාම දේ අපේ හිතේ තරහ අපි නැති කරගන්න එක.
ඊළඟට බුදුරජාණන් වහන්සේ හිත උපේක්ෂාවට පත්වෙන්න වදාලා මේ මිනිසුන්ගෙන් නරක වචන කෙනිහිරිකං ඊළඟට පලිගැනී ක්‍රෝධ කිරීම් එකටික කිරීම් එද්දි දැන් අපිට තරහ යනවනේ. ඒවාගේ වෙලාවට හිත උපේක්ෂාවට පත් කරන්න කිව්වා. මේ මිනිස්සු මට මෙහෙම බනින්න එපා කියලා මං කෙසේ නම් ලබන්න දෙව කියලා කල්පනා කරන්න කිව්වා. ඒ කියන්නේ එහෙම කරන්න එපා කියලා අපි කොහොමද ලබන්නේ? මිනිස්සු අපිට හදි වුණියන් කරනවා. එහෙම කරන්න එපා කියලා කොහොමද ලබන්නේ අපි? බැඳපු මිනිස්සු ඇවිල්ලා බීල් ඇවිල්ලා බයිනවා. කොහොමද එහෙම වෙන්න එපා කියලා ලබන්නේ? බිරිඳ සැරයි නපුරුයි. එහෙම වෙන්න එපා කියලා කොහොමද ලබන්නේ? දරුවෝ හිතුවක්කාර වෙනවා. හිතුවක්කාර වෙන්න එපා කියලා කොහොමද ලබන්නේ? මිනිස්සුන්ගෙන් නිඳා අපහාස අපිට එනවා. මිනිස්සු අපිට නිඳා අපහාස කරන්න එපා කියලා කොහොමද ලබන්නේ? ඊළඟට මෙහෙම යන විදිහට අනාගතේ මුන් ලොකු විනාශයක් අපිට කරයි. එහෙම එපා කියලා කොහොමද ලබන්නේ? ඉතින් ඒ නිසා මේ සමාජෙන් එන අඩන්තේට්ටන් නරක වචන, පරුස වචන, කටුර වචන, නින්දා, අපහාස, අභූත චෝදනා මෙසේ වෙන්න එපා කියලා කෙසේ නම් ලබන්නද කියලා කල්පනා කරන්න කියවා. එහෙම කල්පනා කරනකොට හිත උපේක්ෂාවට පත් වෙනවා. ෆේස්බුක් වලින් ගහනවා, ඉන්ටර්නෙට් එකකින් ගහනවා, කැලෑ පත්‍ර වලින් ගහනවා, පත්‍ර වලින් ගහනවා, මාධ්‍යයෙන් ගහනවා, මඩ ප්‍රහාර, අභූත චෝදනා මේ සමාජයේ තියෙන්නේ. ඒවා එසේ වෙන්න එපා කියලා කොහොමද ලබන්නේ? තුන් ලෝකයට පහළ වුණ අසහාය ඥානයකින් හෙබි දෙවියන් බමුන් පවා වන්දනමාන කරන තථාගතරහ සම්මා සම්බුදුරජාණන් වහන්සේටත් නින්දා කළානි මිනිස්සු, අපහාස කළානි මිනිස්සු. ඒ තථාගතරහ සම්මා සම්බුදුරජාණන් වහන්සේටත් කඩුකිනිසෙස වුණානේ, දුනුවායෝ එස වුණානේ, නාලාගිරි හස්තිය අයවුවනේ, ධර්මිකය බැඳගෙන සභාවට ආවනේ, ඊළඟට ගෑනු මරලා මල්ගොඩි හංගලා නින්දා කළානේ. ඒ තථාගත බුදුරජාණන් වහන්සේටත් ඒ වගේ දේවල් කළානා. අඹගහගයට ප්‍රාතිහාර්ය පානවා කිව් වචනයට මුළු සැවැත්නුවරම අඹගසුත් විනාශ කරලා දැම්මනම්, බුදුරජාණන් වහන්සේ වරින මාවතේ ලින්ටික වහලා දැම්මනම් පැන් වළඳාවි කියලා එච්චර තරහක් තිබ්බනම්. ඉස්සර සමහර මිනිස්සු බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝයාට අර ගරහදින්න ඒ කතාවේ බලන්න මේ අසූචි පුරවල භාජනවල, අසූචි පුරවල එහෙම නැත්නම් භාජනවල හිස් භාජන මේ කෑම නැතුව නිකම් භාජන පියන් වලින් වහලා බුදුරජාණන් වහන්සේට දානෙට ආරාධනා කරලා තියෙනවා දානේ වළඳන්න ඉන්න කියලා. දානි විදන්න භාජන තියෙනවා, භාජන ඇතුළේ මොකුත් නැහැ. අපහාස කරන්න ගලේ බුදුරජාණන් වහන්සේ දානට වැඩියට පස්සේ බුදුරජාණන් වහන්සේ පිණිස දෙවියන් අර භාජනවල දානි පුරවලා තිබ්බා. ගිනි අඟුරු වලවල් උඩ බොරු ලෑලි දාලා බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ සංඝයාට ආසන පනවලා තිබ්බා. ඉඳගත් ගමන් ගිනි අඟුරු වලට වැටෙන්නේ. බුදුරජාණන් වහන්සේ ගිනි අඟුරු වලේ සිරිපා තබන උට නෙළුම් මල් පහල වුණා. නෙළුම් මල් මත දන් වළඳෝ. ලෞතුරා බුදු කෙනෙකුටත් ඔය වගේ කෙනිහිරිකන් අපහාස ගලානා. හිතාගන්න බැරි අපහාස ඉස මුදුනට ගල් පෙරළුවානා. මේ අපි කවුද? අපි කවුද? ඒ නිසා මේ ලෝකෙන් ඒ වගේ දේවල් අපිට එන්න එපා කියලා කෙසේ නම් ලබන්නද කියලා හිත උපේක්ෂාවට ගන්න ඕන. අනිතක මේ උපන් සත්වය කොමට ලාභ අලාභ යස ආයස නින්දා ප්‍රසංසා සැප දුක මේ අෂ්ටලෝක ධර්මයට මෝන දෙන්න සිද්ධ වෙනවා. අෂ්ටලෝක ධර්මය අපිව ග්‍රහණය කරගන්නවා. ලාභ අලාභ යස ආයස නින්දා ප්‍රසංසා අපි හිතෙන් බොරුවට අකමැති වෙලා ඉන්නවා. අපිට අලාභයෙන් දෙපා ලාභේ පවතිවා, අපිට නින්දායෙන් දෙපා ප්‍රශංසා පවතිවා, අපිට දුකෙන් දෙපා සැප පවතිවා, ඊළඟට පිවටා කට්ටි පිරිවරා ගනිත්වා යසස පැමිණේවා ආයස නොපැමිණේවා කියලා
අපි අෂ්ටලෝක ධර්මයේ කැරකී කැරකී යන අෂ්ටලෝක ධර්මයට විරුද්ධව හිතනවා. ඒක අපේ හිතේ මුලාවක් නිසා සත්‍ය නෙවෙයි. සත්‍ය නෙවෙයි. ඒ නිසා අපිට මෙහෙම දුක්ඛන්දරා එන්න එපා කියලා අපි කෙසේ නම් ලබන්නේ? ඒ නිසා ඔබට මේ සංසාරේ යනකොට මොහොන දෙන්න සිද්ධ වෙන සැබෑ ස්වභාවයට ඔබ මොහොන දුන්නා කියලා හිතාදා ගන්න. මොකද කරන්නේ? වෙන මොකද පින්වත්නි කරන්නේ? අපි ආයුධ අමෝරාගෙන එකිනෙකා මරාගෙන යන්නද? එයින් සැනසිල්ලක් ලැබුවෝ සිටිද්ද? අපි ගත්තෝ අවියෙන්ම නැසුණා. අන් අය නසන අය නැසීමෙන්ම නැසුණා. හන්තා ලබති හන්තාරං, අන් අය නසන අය තමාව නසන අය කර්මානුරූපව බිහි කරගන්න. අපි කෙනෙක් නැසුවොත් අපිව නසන අය සංසාරේ බිහි වෙනවා සිය දහස් ගානකින්. අක්කෝ සංචාක්කෝ සං, අපි ලෝකෙට දෝෂාරෝපණය කළොත් අපිට දෝෂාරෝපණය කරන අය කර්මානුරූපව සමාජයෙන් බිහි වෙනවා. ඒ නිසා අපි ලෝකෙට ඇඟිල්ල දික් කරනකොට අපිට ඇඟිල්ල දික් කරකණ්ඩ දහසක් දෙනා බිහි වෙනවා. ඒ නිසා නිහඬව හිතාදාගෙන වාසය කරන එක තරම් සැපක් තවත් තියෙද්ද? ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ නිසා මේ විදිහට අපිට තරහ දුරු කරගන්න අවවාද කරන්නේ සංසාරයේ බුදුරජාණන් වහන්සේ පාරමී ධර්මයන් පුරලා තියෙනවා. තරහ ඇති වෙන්න එපා මාගේ සිත තුල කියලා. ඔයි චුල්ල බෝධි, මන මතක හැටියට චුල්ල බෝධි ජාතකය වෙන්න ඕන. ඒ ජාතකතාවේ තියෙනවා ජාතකතා මහා ලොකු ස්වාමීන් වහන්සේ පරිවර්තනය කරපු 44 පොත කියවන්න ලැබුණොත් පුළුවන් මේකෙන් උතුම්ද කියවන්න. වෙනම තපස් රැකලා තියෙනවා තරහ ගන්නෑ කියලා. ඒ කියන්නේ ඒ ඉරිසිවරයාගේ ඒ තාපසයාගේ තපස තමයි මම තරහ ගන්නෑ කියලා. තරහ ගන්න නැතු ඉන්නේ තුරු මුළු ජීවිත කාලයම. ඊට පස්සේ රජ්ජුරුව මේක බලන්න මේ තාපසයාගේ කලින් බිරිඳා තාපසයා, ඒ තාපසයා ඉදිරියේම ඇදගෙන යනවා. ඇදගෙන යද්ද තරහ ගන්න එකපාරක් ඉසෝස් වල බල්ල බිම් බලා ගන්න. තපස් රැකීම. ඉතින් ඒ නිසා මේ විදිහට සංසාරේ මට නම් තරහ එපා කියලා තපස් රැකලා තිනවා මහ බුදු සත්‍ය. තමන්ගේ අතපය කපද්දි තරහා ගන්න තු ඉවසලා තියෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට වදාලා බුදුරජාණන් වහන්සේට පරම පවිත්‍රව පුදනවන, බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවට දිවි පුදා වාසය කරනවන, බුදු කෙනෙක්ගේ අනුශාසනාව කරනවන, සතුරෝ විසින් කියතකින් කපද්දින්වත් ඇඟ තරහා ගන්න නම් පාකේ. කියතකින් කපත් දිනුත් තරහ ගන්න එපා කියලා කිව්වා බුදුරජාණන් වහන්සේට. ඇත්තටම පුදනවා නම් අනුශාසනාව සිහි කරනවා නම් එහෙනම් තරහ ගන්න තු ඉන්නවා කියන එක උතුම්ම බුද්ධ පූජාවක්. ව්‍යංජන 32 පූජාවට වඩා මහා රාජ භෝජන පූජාවකට වඩා තරහ ගන්න තු ඉන්නේ එක උතුම් ලෝතුරා බුද්ධ පූජාවක්. මහා බුද්ධ පූජාව තරහ ගන්න නැතු ඉන්නේ. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රඥාවෙන් අග්‍රයි. මේ තරහ තියෙන තැන ප්‍රඥාවට හැසිරෙන්න බෑ. දැන් ප්‍රඥාවෙන් අග්‍ර වූ සාරිපුත්ත මහරහතන් වහන්සේ සංසාරේ මා තුල නම් තරහ ඇති වෙන්න එපා කියලා පාරමී ධර්මයන් පුරලා තියෙනවා. දැන් ඒකට මම උදාහරණයක් කියන්නම්. ඒකක් තමයි එක ජීවිතයක 5 දිනක් වනේ තපස් රකින්න විස්තරයක් තියෙනවා. මට මතක හැටියට පංචඋපෝසත ජාතකය කියලා. ඒ තාපසය තපස් රකින්න තැන නාගී කැවිලා සක්මණේ කෙළවරේ වැලිගොඩ මත දරනලාගෙන තපස් රකින්න. ඊට පස්සේ තාපසය නාගයෙන් අහනවා, නාගය ඔබ මොකෑ මේ කරන්නේ තපස් රකින්නවා කියලා. මොකටද ඔබ තපස් රකින්නේ කිව්වා. මට නම් උපනූපන් ජීවිතේ තරහ ඇති වෙන්න එපා කියලා මම මේ තපස් රකින්නේ කියලා. ඊට පස්සේ කිව්වා, ඇයි ඔච්චරම තරහ එපා කියලා හිතෙන්නේ ඇයි කියලා.
ඊර්වාසිකව මං තුඹසට රිංගන රිංගනකොට එක ගවේ ඒ තුඹස ළඟින් යද්දී මගේ වලිගේ පෑගුණා ඒ ගවයාට. පෑගිච්ච ගමන් මට ආපු තරහට මං කැරකිලා ගිහිල්ලා එහෙම ඒ ගවයාට දෂ්ට කළා. සුළු මොහොතකින් ගවයා ඒ තුඹස ළඟම වැටිලා මරණයට පත් වුණා. මං පස්සේ තමයි දන්නේ ඒ ගමේ මිනිස්සු සුවඳ පැන්වලින් නාවලා මල්මාලා පලන්දවලා දෙවියෙකුට වාගේ වඳිනවාර වෘෂභයාට පූජනීය වෘෂභේ. ඉතින් මිනිස්සු ඇවිල්ලා අඬලා වැළපිලා මහා පෙරහැරින් ඒ වෘෂභයාගේ ශරීරය ගිනියලා ආදාහනය කළා. මිනිස්සු හරියට ඇඬුවා වැළපුණා. මං ඈත ඉඳලා එක බලාගෙන ඉඳලා මගේ ද්වේෂය නිසා නේද මිනිසුන්ට මෙච්චර දුකක් ඇති වුණේ කියලා මට හිතුණා. උපනෝපන් ජීවිතේ නම් මගේ හිතේ තරහ ඇති වෙන්න එපා කියලා මම මේ තපස් රකින්නේ කිව්වා. ඒ විදිහට තපස් රැක්කේ සංසාරේ සාරිපුත්තයන් වහන්සේ. සාරිපුත්තයන් වහන්සේට තරහ යන්නේ නැහැ. ඒ නිසා උන්වහන්සේගේ පිටට ගහලා මිනිස්සු තරහ යනවද කියලා චෙක් කරලා බලවනේ. තරහ යන්නේ ධනට ආරාධනා කළා. පිටට ගහනකොටත් ඒ කෙනාම ධනට ආරාධනා කරනකොටත් ඒ සුන්දර මුනිවරයාගේ මුව මණ්ඩලී නෑ කිසිම වෙනසක්. උනාන්සි කිනිහිරියා මලේ පාටින් බබලන් සොඳුරු නෙත් සඟලා තිබෙන අනිත් අයගේ දුක දුරු කරන පියකරු මුව මණ්ඩලා මගේ සාරිපුත්ත මහරහතන් වහන්සේට තිබුණා. තරහා ගන්න ඇති හිතේ ප්‍රඥාව හොඳට වැඩ කරනවා. මේ හොඳ වැදගත් මිනිසෙක් වුණා තරහා ගත්තට පස්සේ ඒ මිනිසයා දීන තත්ත්වයට පත් වෙනවා, පහත් තත්ත්වයට පත් වෙනවා. දැන් බලන්නකෝ බාරමින්තීම තරහා අරන් කියන ඒවා ආහනකට මිනිසුන්ටම හිතෙනවනි මොන්ටද අපි ඡාන්දි දුන්නේ කියලා. ඇවිදී මිනිසුන්ගේ මෝඩකමට ඒක ටීවී කෝප් කරපු ගමන් අමතකයි. නමුත් නරක වචන වලින් කතා කරනකොට, පහත් වචන වලින් කතා කරනකොට, තරහ ඇවිස්සීලා කතා කරනකොට, මොන්නිසෝරි ළමයි වගේ කටයුතු කරනකොට මේ වැදගත් මිනිස්සු ඒ වගේ තත්ත්වයට පත් වෙන්නේ ඇයි? තරහ නිසා, ද්වේෂය නිසා. ඉතින් ඒ නිසා සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා මෙච්චර තරහා සංසාරේ ප්‍රහාණය කළ හිත හුරු කරපු ප්‍රඥාවෙන් අග්‍ර සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා කෙනෙකුගේ හිතේ තරහා ඇති වෙනවා තවත් කෙනෙක්ගේ කායික ක්‍රියා හොඳ නැත්නම්. කියන්නේ එයා කරන දේවල් එයාගේ හැසිරීම අපිට රුස්සන්න. ඒක තරහා එනවා. හැබැයි හොඳ වචන තියෙනවා එයාගේ. හොඳ ලස්සනට කතා කරනවා, ඇත්ත කතා කරනවා. නමුත් එයාගේ ඉරියව් තමයි අපිට අල්ලන්නේ නැත්තේ. කරන දේවල් අල්ලන්නේ අපිට. ඊට පස්සේ අපිට තරහා යනවා. තවත් ක්‍රමයකින් ඒ තමයි කෙනෙක්ගේ ක්‍රියා හොඳයි, හොඳ ඉරියව් තියෙනවා, අපි ගහන්න මොකුත් දෙන්නේ නැහැ, පාඩුවේ මනසේ නැහැ. හැබැයි වචනයක් පිටකළොත් ඉතරි දෙනවා. කිසි කරදරයක් නැහැ. නමුත් වචන සැරයි. වාචසික ක්‍රියා කියන්නේ වාචසික සමාචාර වචනින් කියන දේවල් හරි නැතිකොට අපිට තරහ යනවා. ඉතින් අපි ඒ තරහක් නැති කරගන්නවා. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා සමහර අය ඉන්නවා කායික ක්‍රියාත් හොඳ නැහැ, වාචසික ක්‍රියාත් හොඳ නැහැ, වාචසික සමාචාර කරන දේවලුත් හොඳ නැහැ, කියන දේවලුත් හොඳ නැහැ. ඊට පස්සේ නමුත් කාලෙන් කාලට මේ මනුස්ස පිංකම් කරනවා, බණ භාවනාවල් කරනවා කාලෙන් කාලට. නමුත් බහුතරයක් කයෙන් කරන දේවල් හොඳ නැහැ, වචනින් කියන ඒවා හොඳ නැහැ. ඔය වගේ ගැනත් අපිට තරහ යනවා. හැබැයි දුරු කරගන්න ඕන. තව සමහර අය ඉන්නවා කායික දේවලුත් හොඳ නැහැ, වාචසික දේවලුත් හොඳ නැහැ. ඒ වගේම කාලෙන් කාලට පිනක්වත් කරගන්නේ මහා පෞකාර චරිත. හිතන්න කිසි ගුණයක් නැහැ මිනිසුන්. හැබැයි ඒ අය ගැනත් අපිට තරහා එනවා. හැබැයි ඒවත් අපි දුරු කරගන්නවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා සමහර අය ඉන්නවා කායික ක්‍රියාත් හොඳයි,
වාචචික ක්‍රියාත් හොඳයි, කායික සමාචාර වාචචික සමාචාරත් හොඳයි. හොඳට පින් දහන් කරන, කුසල් දහන් කරන හොඳ අය ඉන්නවා. ඒ අය ගැනත් තරහ එනවනේ. දොඩ සාරිපුත්ත මහරහතන් වහන්සේ දාලා හොඳ අය ගැනත් තරහ එනකොට ඒකත් දුරු කරන්න. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා, ප්‍රිය ආංශමතුනි, මම මේක දුරු කරන හැටි උපමාවලින් විස්තර කරලා දෙන්නම්. ප්‍රිය ආංශමතුනි, දැන් ඕන කෙනෙක්ගේ කායික ක්‍රියා හොඳ නෑ, වචනේ හොඳයි. ඒ කියන්නේ එයා සත්තු මරනවා, හොරකම් කරනවා, වැරදි කාම සේවනය කරනවා, සල්ලාලකම් කරනවා, එයාගේ කයෙන් කරන ඒවා නරකයි. හැබැයි බොරු කියන්නේ නෑ මෙයා. ඕනම නරක වැඩක් කරනවා ඇත්ත කියන්නේ. ඊට පස්සේ කේලම් කියලා බිඳවන්නේ, ඊළඟට නරක වචන පාවිච්චි කරන්නේ, පාඩු ඉන්නවා, වල් පල් දොඩෝ දොඩෝ ඉන්නේ. හැබැයි නරක වැඩ කරන. ඒතකොට මෙයා අපිට ඇඟිල්ල දික් කරගෙන ආවා, ගහන්න බනින්න ආවා, මේ ගහන්න ආවා. කායික ක්‍රියාවලින් එයා කරපු දෙයින් අපිට තරහාව, වචනේ හොඳයි එයාගේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා, තරහා දුරු කරගන්න කැමති නම් එයාගේ ක්‍රියාවකින් අපිට තරහාව, හොඳ වචන හිතන්න එයාගේ. මෙයා මෙහෙම කී කළාට මෙයා බොරු කියන්නේ නැති කෙනෙක්, කේලම් කියන්නේ නැති කෙනෙක්, පරුස වචන කියන්නේ නැති කෙනෙක්, හිස් වචන කියන්නේ නැති කෙනෙක්, මේ මිනිස්සයා හොඳ වචන කතා කරනවා කියලා එයාගෙන් විච්ච වැරද්ද සිහි කරන්නේ නැතුව එයාගේ හොඳ වචන ටික සිහි කරන්න කියන ඕක තමයි අමාරුම දේ. ඒ කියන්නේ මිනිස්සෙක් ගැන අපිට තරහා ගියාට පස්සේ එයාගෙන් වෙච්ච වැරදි අඩුපාඩු තමයි ඔක්කොම ටික පොලිමට මතක් වෙනවා. පොලිමට මතක් වෙනවා. හොඳ මතක් වෙන්නේම නැහැ. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා හොඳ ටික සිහි කරන්න කිව්වා, නරක අමතක කරන්න කිව්වා. උදාහරණයක් තමයි, පාංශුකූලික භික්ෂුවක් ඉන්නවා. ඒ භික්ෂුව පාරේ වැටිලා තියෙන රිදි කෑල්ල එකතු කරලා සිවුර හදාගන්න. මේ වික්ෂෝ දවසක් පිණ්ඩපාත ගිහිල්ලා එනකොට මේ ඕතල ගුලි කරලා දාපු රිදි කෑල්ල පාරේ වැටිලා තිබ්බා. ඊට පස්සේ මෙයා මොකද කළේ, ඒ රිදි කෑල්ල වම් පයින් පාගාගෙන දකුණු පයින් දුර් ඈත් කරලා බලනවා, හොඳ රිදි කෑල්ලක් තියෙනවද. ඒ රිදි කෑල්ලේ ජරාව ගෑවුන නරක කොටස ඉතුරු කරලා හොඳ රිදි කෑල්ල ඉරා ගන්නවා. ඉරාගෙන ඒ විච්චු ඇවිල්ලා ඊට පස්සේ තමයි සිවුර මහන්නේ. ඒ වගේ කෙනෙක්ගේ කායික දේවල් හොඳ නැත්තම්, නමුත් වාචසික දේවල් හොඳයි නම්, අර කායික වැරදිච්ච තැන් හිතන්නේ නැතුව එයාගේ හොඳ වචන ටික අරගෙන තරහ නැති කරගන්න. මෙයා හොඳ වචන කතා කරන කෙනෙක්, හොඳ කෙනෙක් කියලා එහෙම හිතනවා. ඊට පස්සේ ඔන්න දැන් ඊළඟට කල්පනා බසාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා, ඔන්න කෙනෙක් ඉන්නවා, එයා කායික දේවල් හොඳයි, වචනේ හොඳ නැහැ, කට ඇරියොත් කියන එකෙන් හිතනම් රිදෙනවාමයි, එක්කෝ කට ඇරියොත් කුණුහරපයක්, එක්කෝ ඕන් නැති ඕපදූප කතාවක් කියනවා, හොඳටම තහ යනවා එයා කියන ඒවට. හැබැයි මේ මනුස්සයා සත්තු මරන්නේ, හොරකම් කරන්නේ, සල්ලාලකම් කරන්නේ, හොඳ මනුස්සේ කට තමයි හරි නැත්තේ. ඉතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාළා, ඔය කෙනාගේ අපි තරහා දුරු කරගන්න ඕන, ඔය කෙනා ගැන ඇති වෙන ඒ වෙලාවට අපි සිහි කරන්න ඕන, එයාගේ මේ වචනේ නරක් වුණාට හිත කය හොඳයි නේ. ගැන මෙහා ඔසද්දු මරන්නේ, හොරකම් කරන්නේ, සල්ලාලකම් කරන්නේ, අපිට ආතින් පයින් ගහන්න ආවේ නෑනි, බඩු පොලේ ගැහුවේ නෑනි, ඔය සැරට කතා කළාට ඔය මිනිස්සයා කායික ක්‍රියා හොඳයි කියලා හොඳ පැත්ත හිතන්න ඕන, නරක පැත්ත හිතන්න නැතුව. දැන් අපිට වචනයෙන් බයිනකොට ඕක ඊයේත් බැන්නා, පෙරේදත් බැන්නා, ඉස්සරත් බැනලා තියෙනවා, එදා මෙහෙම කිව්වා, මෙහෙම කිව්වා කියලා වැරදිච්ච වචන ටිකම මතක් වෙනවා. වැරදිච්ච වචන ටිකම මතක් වෙනවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම තරහ තව තව වැඩි වෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා, හොඳ පැත්ත හිතන්න කිව්ව ඒ වෙලාවට. මේක නම් ඒකාන්ත සත්‍යයක් පින්වත්නි. දැන් ඔය තරහ යන අය ඉන්නවනේ,
මොනා පිස්සරහත් තරා යන. ඊටවස මං කියනවා දැන් ආවල්ලා නිසා අපිට තරාගයක් කියලා ඔනයා කියනවා මට පෙන්නන්න බෑ කියලා. මං කියනවා හරි හරි පොඩ්ඩක් ඉන්න. එයාගේ ගුණ 10ක් කියන්නේ කියාගන්න බෑනේ. මට උනත් තරහා ගියොත් එහෙම ඒ තරහා ගිය කෙනාගේ ගුණ 10ක් කියාගන්න බැරුව යනවානේ. ඉච්චරම මේ ගුණේ කියන එක වහලා දානවා මේ තරහා. සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා වචනේ නරක් වුණත් පිරිසුදු කායික ක්‍රියා සිහි කරලා තරහා දුරු කරගන්න කිව්වා. පිපාසයෙන් ඉන්න කෙනෙක් දියසෙවෙල් පිරුණ පොකුණකට ගිහිල්ලා දියසෙවෙල් අයින් කරලා වතුර බොනවා වගේ. ප්‍රඥාවන්තයා තරහ නොගන්න තියෙන කාරණාවම ගන්නවා. දියසෙවෙල් අයින් කළා වතුර ටික අරන් බොනවා වගේ පිපාසිත කෙනා අර මිනිස්යාගේ වචනේ නරක් වුණාට අනේ මේ මිනිස්යා හම්බ කරන දේවල් වලින් අපි ජීවත් වෙන්නේ. මේ අපගේ ස්වාමියාගේ බිරිඳගේ ප්‍රශ්නයක් කියලා. ඔන මිනිස්යා ඇවිල්ලා කෑ ගහනවා බයිනවා. ඉතුරු ඉතන මේ මිනිස්යා හදපු ගෙදරනේ. මේ මිනිස්යන් අපිට කන්න බොන්න ගෙනත් දෙන්නේ. ඉතින් මේ මිනිස්යන් නිසානේ අපි යානෙක වහනේ කියන්නේ. මේ මිනිස්යා ඉන්න නිසානේ අපි චෝදනාවක් නැතුව මටත් මිනිස්සෙක් හරි ඉන්නවනේ. කියලා අර මිනිස්යාගේ යහපත් පැත්ත හිතලා තරහා ගන්න නැතුව ඉවසලා ඉන්න කියනවා. ඊළඟ තව සමහර අය ඉන්නවා ක්‍රියාවත් හොඳ නැහැ. සල්ලාලේ නපුරු මිනිස්සේ වචනත් හොඳ නැහැ. හැබැයි කාලෙන් කාලට පින්කම් කරනවා. ඕනේ හිටපු ගමන් කඨින පින්කමට සම්බන්ධ වෙනවා. හිටපු ගමන් රුවන් දිසෑ යනවා. හිටපු ගමන් කතරගම යනවා. හිටපු ගමන් අඟුලිමාල සෑවන්දින්න යනවා. ඊට පස්සේ වෙසක් පොයට හරි පන්සලට ගිහිලා මල් පහන් පූජා කරනවා. කාලෙන් කාලට පින් කරනවා මේ මිනිස්සයා. දන්සල් වලට හරි හපනා. ඉදිරි කල්පනා කරනවා මේ මිනිස්සයා නිසා හැමදාම තරහ එනවා. කරන්නේ නරක වැඩ. ඊළඟ කිව්වොත් හිතරිදනේවා කියන්නේ කොණු හරප කියන්නේ. නමුත් මේ මනුස්සයා කාලෙන් කාලට හරි පින්කම් කරනවානේ කියලා හිතන්න කිව්වා. ඕක හරිම අමාරුයි ඕම හිතන එක. සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා පිපාසයෙන් ඉන්න මනුස්සයෙකු වතුර ටිකක් හොයාගෙන යනකොට ගවකුරේක වතුර ඩිංගිත්තක් පේනවා. මොකද ගවකුරේ කිව්වේ හරක්ගිය පාරක වැස්සක් ඇවිල්ලා වතුර අර එරුණ හරක් අඩියක වතුර ඉතුරු වෙලා තියෙනවා පොඩ්ඩක්. ඉතින් අර පිපාසයෙන් ඉන්න මිනිස්සයා කල්පනා කරනවා මේ දැන් මේක අතින් ගන්න ගියොත් වතුර ටික හැලෙනවා. ඒ නිසා මෙයා ධනෙස් දෙකයි අත් දෙකයි බිම තියලා අර මේ හතර ගාතේ බිම තියලා මේ දිව දාලා අර මේ ගවපුරේ වතුර ටික බොනවා. ලේසි දමාරුද අතිසෙන් අවා. ඒ වගේ මනුස්සයෙක් කාලෙන් කාලෙට කරන පිනානේ මේ මනුස්සයා දන්සලක් දීලා තියෙනවානේ. අනේ මේ මනුස්සයා ළුවන් අරසයි ගිල්ලා තියෙනවානේ. අනේ මේ මනුස්සයා දවසක් හරි පිනක් දහමක් කරලා තියෙනවනේ කියලා කාලෙන් කාලෙට යා කරන ප්‍රසාද සිත භාවනා සිත සිහි කරලා තරහ දුරු කරගන්න කියනවා. දුටු සාරිපුත්ත මහරහතන් වහන්සේට පුංචි අරමුණක් ඇති තරහ නැති කරගන්න. මේ සාරිපුත්ත තෙරුන් වහන්සේට සංසාරේ පුරුදු කරලා තිනවා චූටි ගුණයක් සිහි කරලා ලොකු තරහක් නැති කරනවා. ඒ කියන්නේ සැඩ ඇතෙක් හෙන්දුවෙන් දමනය කරනවා වගේ. සැඩ ඇතා වගේ තරහ හෙන්දුව තමයි අර ගුණේ සිහි කරන එක. විශාල ඇතෙක් චූටි හෙන්දුවකින් දමනය කරනවා. අමාරුයි ගුණ හිතන එක. ඒතර දැන් තේරෙනව නේද? ප්‍රඥාවන්තයා ගුණ හිතන කෙනෙක්. අනිත් අයගේ වැරදි අඩුපාඩු නෙවෙයි. දැන් ওই ගෙවල් වල ප්‍රශ්නවලදී ස්වාමියාගේ බිරිඳගේ දරුවන්ගේ දෙමව්පියන්ගේ ප්‍රශ්නවලදී කතා කරන්න ආපම එක ගුණයක් කියන්නේ. වැරදිම තමයි කියන්නේ. වැරදි අඩුපාඩු දෝෂ කියන්නේ ප්‍රශ්නේ තව තව ඇවිදිනවා. අමතක කරන්න ඕනේ ඒවා. මොකද කරන්නේ? මනුස්ස ජීවිතේ හැටි. ඊළඟට කිසිම ගුණයක් නැති අය ගැන තරහ වෙනවා අපිට. ඒ තමයි ඒ මනුස්සයාගේ කයත් හොඳ නැහැ, වචනෙත් හොඳ නැහැ, හිතත් හොඳ නැහැ, පිනක් තහවන්නේ නැහැ, මහා පව්කාරයි. මොන් නිසා තරහ එනවා. ඒතර මොකද කරන්නේ? ඒතර කල්පනා කරන්න කිව්වා
කාන්තාරයක ඉන්නවා රෝගෙක්. අපි කියමු කොරෝනා හොඳට මැහැදිලා නියුමෝනියා වෙදලා කාන්තාරයේ මැද ඉන්නවා. මේ පැත්තෙත් ස්පීතාලයක් නැහැ, මේ පැත්තෙත් ස්පීතාලයක් නැහැ. තවත් උදව් කරන්නත් කවුරුවත් නැහැ, කණ්ඩත් නැහැ, බොණ්ඩත් නැහැ. කාන්තාරයේ මැද තනියෙන් වැටිලා ඉන්නවා ලෙඩි. මේ ලෙඩා කොච්චර කෑකොස්සන් ගහවත් කුණුහරුපෙන් බැන බැන හිටියත් බලන මිනිස්සුන්ට හිතන්න ඕනේ පව් කියලා. මොකද මේ මනුස්සයට මිහිත් යන්නත් බෑ, මිහිත් යන්නත් බෑ, උදව් කරන්න කෙනෙකුත් නැහැ, කණ්ඩ දෙකුත් නැහැ, බොණ්ඩ දෙකුත් නැහැ. පව් මේ මනුස්සයා කියලා. ආන්නේ වගේ පව්කාර මනුස්සෙන් නිසා තරහට ඇතුණුත් හිතන්න කිව්වා පව් මේ මනුස්සයා මැරිලා අපායන යන්නේ. ජීවත් වෙන්න තියෙන ටික කාලයයි මේ සීතල හුළඟවත් හමන්නේ දැන්නේ. ඊළඟට කෑමක් කාලා ඉන්නේ දැන්නේ. ඔය මනුස්ස ඕන එකක් කරපුවාමේ පව්. අනේ මේ මනුස්සයා පිනක් කර ගනිත්වා, සතර අපායෙන් නිදහස් වෙත්වා කියලා අනුකම්පා උපද්දව ගන්න කිව්වා. ඊළඟටම දේශනා කරනවා සාරිපුත්ත මහ රහතන් වහන්සේ කිසිම වරදක් නැතිගෙන තරහක් වෙනවා අපිට. එතකොට ඒ වෙලාවට අනේ මේ වගේ හොඳ කෙනෙක් ගැන ඇයි මට තරහ ඇති උනේ, මට හොඳ නෑ කියලා හිතත් හදාගන්නකෝ තරහ ගන්න නැතුව. හරියට සීතල පොකුණක පිපාසින් ගිමනින් ඉන්න කෙනෙක් ඒ පොකුණේ කිමිදලා නාලා සුදු ඇල්ලි හාන්සියලා සැපසේ ඉන්නා වගේ හොඳ අයගේ හොඳ ගුණ සිහි කර කර ඉක්මනට තරහ නැති කරගන්න කියලා. මේ විදිහට තරහ දුරු කරගන්න කියලා. ඔය ආඝාත පටිවිණිය කියන සූත්‍රය. ඉතින් ඒ නිසා පින්වත්නි තරහ දුරු කරගන්නවා කියන එක ශ්‍රේෂ්ඨයි. තරහ දුරු කර ගැනීම උත්තරීතර බුද්ධ පූජාව. මුළු ජීවිත කාලයම බුද්ධ පූජා තිබ්බත් ඒ පිනයි. එක දවසක් තරහ දුරු කරගන්න පිනයි ගත්තොත් එක දවසක් තරහ දුරු කර ගැනීම පින ඉදිරියේ අවුරුදු 100ක් බුද්ධ පූජා තිබ්බේක දෙවෙනි තැනට එන්නේ. එනිසා තරහ දුරුකොට බුද්ධ පූජාව සිදු කරත්වා සියලු ප්‍රශ්න නැති කරගනිත්වා. තරහ නැති කරගෙන තරහ නැති කරගත්තොත් ජීවිතයේ ප්‍රශ්න වලින් 75% ප්‍රශ්න නැති වෙනවා. ඉතින් ඒ නිසා අද මේ හෝරාවක් ඇතුළත ඔය කාලේ ඔය දහම් කරුණු සිහි කරන්නේ අපි සියලු දෙනාට, ඔබටත් මටත්, අපි සියලු දෙනාට, අපේ මිතුරෝද සතුරෝද සියලු දෙනා තරහ දුරු කරගනිත්වා කියලා සිත ප්‍රාර්ථනා කරනවා.